සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරන සිල්ගුරු YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ හැමදෙනෙක්ටම ඔයාට management පැත්තට skill එකක් තියෙන්න පුළුවන්, software development පැත්තට skill එකක් තියෙන්න පුළුවන්, photography පැත්තට skill එකක් තියෙන්න පුළුවන්, ඒත් එක්කම human resource management පැත්තට skill එකක් තියෙන්න පුළුවන්. ඉතින් මේ විදිහට skills තියෙන ඔයාට ඔයාගේ skill එක polish කරගන්න. එහෙමත් නැත්නම් ඔයාගේ skill එකට ගැලපෙන job එකක් හොයාගන්න පුළුවන් වෙබ්සයිට් එකක් ගැන තමයි අද මම වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ වෙබ්සයිට් එක ගැන කතා කරන්න කලින් ඔයාලට කියන්න ඕනේ වීඩියෝ එක පටන් ගනිද්දිම ඔයා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. දකුණු අත පැත්තේ තියෙන bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. අපි අලුතෙන් වීඩියෝ එකක් දාපු සැනින් ඔයාලට notification එකක් ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඔයා ඒ දකුණු අත පැත්තේ තියෙන bell icon එක click කරලා තිබ්බොත් විතරයි. ඉතින් ඒත් එක්කම වීඩියෝ එක අවසාන වෙනකන් බලන්න. මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක් බවට පත් වේවි කියන විශ්වාසය මගේ හිතේ තියෙනවා. ඉතින් අපි මේ සම්බන්ධයෙන් කතා කරද්දී මේ ජොබ්ස් ගැන කතා කරද්දී මුලින්ම ඔයාලට කතා කරන්න ඔයාලට පැහැදිලි කරන්න අවශ්‍ය වෙනවා. සාමාන්‍යයෙන් අපි ගොඩක් වෙලාවට කතා කරන්නේ වෙබ්සයිට් එකේදී වෙබ්සයිට්ස් වල ෆ්‍රීලාන්සින් පැත්ත ගැන. ෆ්‍රීලාන්සින් පැත්ත සහ ජොබ් ඔපචුනිටි එකක්, රිමෝට් ජොබ් එකක් කියන දේ ගැන පොඩි පැහැදිලි කිරීමක් කරන්න හිතුවා. සාමාන්‍යයෙන් අපි ෆ්‍රීලාන්සින් වෙබ්සයිට් එකකදී කරන්නේ අපේ ඔයාගේ තියෙන educational qualification එක, ඔයාගේ professional qualification එක වගේ දේවල් freelancing website එකකදී ඔයාගෙන් service එකක් ගන්න කෙනාට වැදගත් වෙන්නේ නැහැ. ඔයාට හොඳ reviews තියෙනවා නම් ඒත් එක්කම ඔයාට හොඳ rating එකක් තියෙනවා නම් ඔයාගේ job එක නිවැරදි ආකාරයෙන් ඒ deadline එකට complete කරලා දීලා තියෙනවා නම් එතනින් පස්සේ යා අනිවාර්යයෙන්ම ඔයාගේ job එකට හොඳ review එකක්, හොඳ rating එකක් දෙනවා. ඒ හරහා තව කට්ටිය ඔයාගේ ෆ්‍රීලාන්සින් ගිග් එකත් එක්ක එකතු වීම සිද්ධ වෙනවා. නමුත් ජොබ් එකක් කියලා කියන්නේ දැන් මම අද මේ කතා කරන වෙබ්සයිට් එක මේ remote.remoteok.com කියන වෙබ්සයිට් එක මම මේකේ link එක first comment එකේ දාලා තියෙනවා. ඉතින් ඔයාලට ඒ first comment එක හරහා ඇවිල්ලා මේ වෙබ්සයිට් එකත් එක්ක වෙබ්සයිට් එකට එන්න පුළුවන්. ඉතින් ඒ විදිහට මේ වෙබ්සයිට් එකට ආවයන් පස්සේ දැන් ඔයාලට මේ වෙබ්සයිට් එකේදී බලා ගන්න පුළුවන් වෙන්නේ professional jobs. ඉතින් එතකොට මේ ප්‍රොෆෙෂනල් ජොබ් එකක් ඔයා කරන්න කලින් මේ රිමෝට් ජොබ් එකකට ඔයා ඇප්ලයි කරන්න කලින් මම ඔයාලට දෙන ටිප් එක තමයි අනිවාර්යයෙන්ම ඔයාගේ এডুকেෂනල් ක්වොලිෆිකේෂන්ස් වැඩි දියුණු කරගන්න, ඔයාගේ ප්‍රොෆෙෂනල් ක්වොලිෆිකේෂන්ස් වැඩි දියුණු කරගන්න, ඔයාගාව තියෙන ස්කිල් එක පොලිෂ් කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ වෙබ්සයිට් හරහා හොඳ ඉන්කම් එකක් ගන්න. ඒත් එක්කම හොඳ ජොබ් එකක් බොහොමත්ම පහසුවෙන් නිදහසේ තමන්ගේ ගෙදරට වෙලා කරන්න. ඉතින් මේ වෙබ්සයිට් එකට ආවයන් පස්සේ ඔයාලට මුලින්ම මේ වෙබ්සයිට් එකට ලොගින් වෙන්න පුළුවන්. මෙන්න මෙතන තියෙන ලොගින් කියන බටන් එක උඩ ක්ලික් කළාන් පස්සේ ඔයාලට තවමත් account එකක් නැත්නම් ඔයාලට sign up කියන option එකට ගිහිල්ලා sign up වෙන්න පුළුවන්. ඉතින් එතෙන්දී ඔයාගේ user name එකක් සහ ඔයාගේ email address එක තමයි අවශ්‍ය වෙන්නේ. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ තැනකට ඔයාව යනවා මෙන්න මේ වගේ page එකකට. මේ page එකට ගියන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මේ page එකේදී ඔයාගේ user name එක, ඔයාගේ account type එක, මේ දේවල් මෙතෙන්දී ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාගේ account type එක ඔයාලට remote worker කෙනෙක් විදිහට ඔයාලට මේක වැඩ කරනවා නම් remote worker කියන එකේ තියන්නේ. එහෙම නැත්නම් ඔයා කෙනෙක්ව hire කරන්න යනවා නම් ඔයාලට පුළුවන් I am hiring remote workers කියන option එකට යන්න. ඊළඟට ඔයාගේ profile photo එකක් මෙතෙන්දී ඇතුළත් කරන්න. මේගොල්ලෝ මෙතෙන්දී dimensions දීලා තියෙනවා. මම මෙතනදී කියන්නේ මේක කෙලින්ම නිකන් selfie එකක් ගහලා නිකන් දාන්න එපා. මේක professional photo එකක්. ඔයා සාමාන්‍යයෙන් ඔයාගේ CV එකට වගේ පාවිච්චි කරන හොඳ ප්‍රොෆෙෂනල් ලුක් එකක් තියෙන ෆොටෝ එකක් මෙතෙන්ට ඇතුළත් කරන්න අමතක කරන්න එපා. මේගොල්ලෝ මේ ෆොටෝ එකට ටිප්ස් කීපයකුත් ඉදිරිපත් කරලා තියෙනවා. මේ ටිකත් ෆලෝ අප් කරන්න අමතක කරන්න එපා. එතනින් පස්සේ ඔයා ජීවත් වෙන රට මොකක්ද, ඔයාගේ ලොකේෂන් එක කොහෙද, ඔයාගේ නැෂනැලිටි එක මොකක්ද, මේ හැම දෙයක්ම ඔයාලට මෙතෙන්දී ෆිල් කරන්න සිද්ධ වෙනවා. ඊළඟට ඔයාගේ ඊමේල් එක සහ ඔයා මේකට ඊමේල් නොටිෆිකේෂන්ස් ගෙන්න ගන්නවද මේ වෙබ්සයිට් එකෙන් කියන දේ ඔයාලට ටික් කරන්න සිද්ධ වෙනවා. ඊළඟට ඔයාගේ ජෙන්ඩර් එක ඇතුළත් කරන්න අමතක කරන්න එපා. ඊළඟට ඔයාගේ සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම්ස් මොනවාද? දැන් ඔයාටම කියලා වෙබ්සයිට් එකක් තියෙනවා නම් ඒකේ URL එක එකතු කරන්න අමතක කරන්න එපා. ඔයාගේ Telegram channel එකක් තියෙනවා නම් ඒකේ Telegram account එක, ඒත් එක්කම Github එක, Twitter එක, LinkedIn එක, Instagram එක, මේ හැම දෙයක්ම මෙතෙන්දී එකතු කරන්න. ඒත් එක්කම ඔයා මොනවා සම්බන්ධයෙන්ද ඔයාගේ ඔයා මේකේ ජොබ්ස් කරන්න බලාපොරොත්තු වෙන්නේ කියන ඔයාගේ බයෝ එකක් මෙතෙන්දී පොඩියට එකතු කරන්න අමතක කරන්න එපා. ඊළඟට ඔයාලට මොනවා සම්බන්ධයෙන්ද ස්කිල් එකක් තියෙන්නේ කියන කාරණේ සම්බන්ධයෙන් මෙතෙන්දී එකතු කරන්න.
ඒකට ඔයාට මෙතෙන්දි පාවිච්චි කරන්න අවශ්‍ය වෙන ටැග්ස් ගැන මෙතෙන්දි කියලා තියෙනවා. මේ ටැග්ස් පාවිච්චි කරලා ඔයාට මේක මේ කොටුව ඇතුලේ ඔයාට ලියන්න පුළුවන්. ඒත් එක්කම ඊළඟට ඔයා මොන ලැන්ග්වේජස් කතා කරන්න ෆ්ලුවන්ට්ද කියන කාරණේ සම්බන්ධයෙන් මෙතෙන්දි එකතු කරන්න. ඒත් එක්කම ඔයා කවද ඉඳන්ද වැඩ කරන්න ඔයා අවైలබල් වෙන්නේ. ඒත් එක්කම ඔයාට වැඩ කරන්න ලේසි ටයිම් සෝන් එක මොකක්ද? ඒත් එක්කම ඔයා ඇනුවලි කොච්චරක මුදලක් බලාපොරොත්තු වෙනවද? ඒත් එක්කම දවසට ඔයා පැය කීයක් වැඩ කරන්න බලාපොරොත්තු වෙනවද? මේ කියන හැම දෙයක්ම ඔයාට මෙතෙන්දි එකතු කරලා save changes කියන option එකට යන්න පුළුවන්. ඒත් එක්කම ඊළඟට මෙතෙන්දී ඔයාලට කියන්න ඕනේ කාරණය තමයි ඔයා මීට කලින් employment එකක් තිබ්බනම් ඔයාට ඒ දේවල් මෙතෙන්දී එකතු කරන්න පුළුවන්. ඔයා මීට කලින් මොනවාද projects වලට involve වෙලා තිබ්බනම් ඒ project සම්බන්ධයෙන් මෙතෙන්දී එකතු කරන්න පුළුවන්. ඒත් එක්කම ඔයාගේ educational qualifications මෙතෙන්දී එකතු කරන්නත් වග බලා ගන්න. දැන් ඔයාලට තේරෙනවා ඇති මෙතෙන්දී නිර්මාණය වෙන මේ account එක ගොඩක් professional account එකක් විදිහට තමයි නිර්මාණය වෙන්නේ. ඉතින් ඔයාලට තේරෙනවා ඇති ගොඩක් ප්‍රොෆෙෂනල් ජොබ් එකක් ප්‍රොෆෙෂනල් ප්ලැට්ෆෝම් එකකට තමයි ඔයා මේ ජොයින් වෙන්න යන්නේ කියලා. ඉතින් එතනින් පස්සේ ඔයාට මෙන්න මෙතනදී account එක create කරගත්තයන් පස්සේ ඔයාට පේනවා ඇති ඔයාට වැඩ කරන්න සිද්ධ වෙනවා Microsoft සමාගම, IBM එක, Amazon ලා, Stripe ලා, Shopify ලා මෙන්න මේ වගේ reputed companies වල තියෙන jobs එක තමයි ඔයාට වැඩ කරන්න සිද්ධ වෙන්නේ. කියන්නේ මේ website එකේ jobs post කරලා තියෙන්නේ නිකම්ම companies නෙමෙයි. ගොඩක් reputed companies තමන්ගේ jobs මෙතෙන්දි post කරලා තියෙනවා. ඔයාට තියෙන්නේ මේ website එකේදී මට කියන්න ඕනේ කාරණේ තමයි මේ website එකේ වැඩ කරන එක නෙමෙයි අමාරු. මේකේ job එකක් හොයාගන්න එක තමයි අමාරු. ඉතින් ඒකට ඔයාට තේරෙනවා ඉතින් මේ වගේ reputed companies එක වැඩ කරන්න නම් ලොකු competition එකක් තියෙනවා. ඒ competition එකට ඔයාට අවශ්‍ය වෙනවා හොඳ skill එකක් හොඳ ඔයාගෙම කියලා ඔයාගේ educational qualifications වැඩි කරගන්න වෙනවා ඔයාගේ professional qualifications වැඩි කරගන්න වෙනවා ඒ හරහා මොකද මේක ඇත්තටම කිව්වොත් එහෙම world wide ලෝකේ පුරාම කට්ටිය මේකේ තියෙන jobs වලට apply කරනවා ඉතින් ඒකෙන් ඔයාටම කියලා job එකක් හම්බ වෙනවා කියන එක ගොඩක් අමාරුම දෙයක් නෙමෙයි හැබැයි අර ඒක reach කරන්න ටිකක් ලොකු කැපවීමක් දෙන්න වෙනවා හැබැයි ඒ කැපවීමත් එක්ක ඔයාට පුළුවන් වෙනවා මේක reach කරන්න ඒකට ඔයා කරන්න ඕනේ ඔයාගේ skill එක develop කරගන්න එක විතරයි ඉතින් මෙතනින් ගියන් පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ job category එක අනුව ඔයාලට මේක filter කරගන්න පුළුවන්. මෙතන search කියන option එකට ගිහිල්ලා ඔයා engineer කෙනෙක් නම් executive කෙනෙක් නම් developer කෙනෙක් නම් JavaScript සම්බන්ධයෙන් ඔයාලට දැනුම තියෙනවා නම් front end සම්බන්ධයෙන් full stack සම්බන්ධයෙන් React සම්බන්ධයෙන් ඒත් එක්කම sales පැත්ත, education පැත්ත, Python වගේ languages ඒත් එක්කම videography, travel, e-commerce, teaching Java, Linux, crypto, ඒත් එකම Microsoft, ඒත් එකම Excel, PHP, Amazon මේ විදිහට ඔයාලට පේනවා HTML, HR, C, එතකොට web development, data science, architecture, music, WordPress, web3 ඔයාලට පේනවා ඇති මේකේ categories ගණනාවක් තියෙනවා. මේ categories අනුව ඔයාලට තියෙන skill එක මොකක්ද? ඒ ස්කිල් එක අනුව ඔයාලට මේකේ ජොබ් එකකට ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් ඔයාලට ගැලපෙන කැටගරි එක මෙතනින් තෝරගන්න. ඊළඟට ලොකේෂන් එක. ලොකේෂන් එකේදී අපිට පුළුවන් ශ්‍රී ලංකා තෝරන්න. හැබැයි මම ඔයාලට රෙකමෙන්ඩ් කරනවා ශ්‍රී ලංකා තෝරන්න එපා. ඔයාලට පුළුවන් මෙතෙන්දී world wide තෝරන්න. world wide තෝරගත්තාන් පස්සේ ඔයාලට ලෝකේ ඕනම තැනක ජොබ් එකක් මෙතෙන්දී කරන්න පුළුවන්. ඉතින් ඒක හින්දා ඔයාලට පුළුවන් මෙතන world wide තෝරන්න. ඊළඟට ඔයාලට මෙතෙන්දී salary scale එක ඔයා monthly හරි yearly හරි මෙතෙන්දී yearly තියෙන්නේ. ඔයා yearly කොච්චරක salary එකක් බලාපොරොත්තු වෙනවද dollars වලින් කියන එක ඔයාලට මෙතෙන්දි දෙන්න පුළුවන්. ඊළඟට ඔයා බලාපොරොත්තු වෙන benefits මොනවාද? මෙන්න මේ කියන කාරණේ අනුව ඔයාලට මේක filter කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් දැන් ඉදිරියට දැන් ඔයාලට මෙතෙන්දි පුළුවන් දැන් pay in crypto වගේ mental wellness එක තියෙන එකක් ඒත් එක්කම free gym membership එකක් හම්බෙන එකක් මේ වගේ ඔයාලට බලාපොරොත්තු වෙන දේ තියෙනවා නම් politics ඔයා වැඩ කරද්දී politics involve වෙන්නේ නැති එකක් we hire old ඔයා තරමක් වයසක කෙනෙක් නම් ඔයා බලාපොරොත්තු වෙන we hire old වගේ option එකක් මේ වගේ දේවල් ඔයාට click කරලා filter කරගන්න පුළුවන් sort කරගන්න පුළුවන් ඉතින් මම මෙතෙන්දි මුකුත් මේ විදිහට sort කරගත්තේ නැහැ ඉතින් එහෙම නැතුව ඔයාට මේ මගේ dashboard එකේ පේන jobs ටික මම ඔයාලට මෙතෙන්දි පෙන්නන්නම් දැන් මේ පළවෙනි job එක ගත්තන් පස්සේ ඔයාලට පේනවා මේක තමයි cloud devs කියන company එක තමයි මේ job එක promote කරන්නේ ඔයාගේ job එක තමයි full stack developer senior කියන job එක
මේකෙදි මේගොල්ලෝ මේ බලාපොරොත්තු වෙන countries මොනවාද? ඒ කියන්නේ මොන region වලින්ද මේගොල්ලෝ කට්ටියව hire කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒත් එකම මොනවද ඔයාලට මේ job එකට apply කරනවා නම් තියෙන්න ඕනේ skills මොනවාද? ඒත් එකම මේ job එක post කරලා තියෙන්නේ කවදද? මෙන්න මේ දේවල් තමයි ඔයාලට මෙතෙන්දී බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ ඕනම job එකකට ඔයාලට මෙතන apply කියන option එකට ගිහලා apply කරන්න පුළුවන්. ඒකට ඔයාලට පේනවා ඇති සමහර jobs වල දැන් මම මෙතන පහළ මේ තෝරගන්න senior software engineer කියන job එක. එතකොට ඒකට අවශ්‍ය වෙන skills ටික මේගොල්ලෝ මෙතෙන්දී දාලා තියෙනවා. ඒත් එක මේගොල්ලෝ වෙනම region එකක් බලාපොරොත්තු වෙන්නේ නැහැ. world wide ඒගොල්ලොත් එක වැඩ කරන කට්ටිය මේගොල්ලෝ බදවා ගන්න බලාපොරොත්තු වෙනවා. ඒත් එක මේගොල්ලෝ මෙන්න මේ වගේ annually salary එකක් ගෙවන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මේකේ එතකොට ඔයාලට පුළුවන් මෙතන apply කියන option එකට යන්න. apply කියන option එකට ගියන් පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. දැන් මේ job එක දිහා බලපු කට්ටිය කී දෙනෙක් ඉන්නවද? මේකට apply කරපු කට්ටිය කී දෙනෙක් ඉන්නවද? මේ job එක තව කෙනෙක් share කරනවා නම් ඒකට link එක මෙතෙන්දී දීලා තියෙනවා. මේ job එකේදී මේගොල්ලෝ කියලා දෙනවා මේකට සම්බන්ධයෙන් හැම දෙයක්ම මේකට intro එකක් මේකේ මොන වගේ opportunity එකක්ද තියෙන්නේ ඔයාගේ මොන වගේ දේවල්ද බලාපොරොත්තු වෙන්නේ මොන වගේ skills ද බලාපොරොත්තු වෙන්නේ එතකොට ඔයාගේ background එක මොන වගේ වෙන්න ඕනේද මේ හැම දෙයක්ම මේගොල්ලෝ මෙතෙන්දි කියලා තියෙනවා ඒත් එක්කම yearly මේගොල්ලෝ කොච්චරක salary එකක් ගෙවන්න බලාපොරොත්තු වෙනවද $60,000 $3 අතර මේගොල්ලෝ salary එකක් ඔයාලට ගෙවන්න බලාපොරොත්තු වෙනවා ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයා මේකත් එක්ක satisfied නම් මේගොල්ලෝ කියලා තියෙන දේවල් එක්ක ඔයා agree වෙනවා නම් ඔයාලට පුළුවන් apply for this job කියන option එකට යන්න. මෙතනට ගියන් පස්සේ ඔයාලට මේගොල්ලන්ගේ email එකක් හම්බ වෙනවා. ඒකෙන් ඔයාලට පුළුවන් මේගොල්ලොත් එක්ක communicate කරන්න. මම ඒකයි කිව්වේ ඔයාලට මෙතෙන්දී CV එක තමයි ඔයාලට මේගොල්ලන්ට යවන්න වෙන්නේ. ඒකට හොඳ professional CV එකක් හදාගෙන තියාගන්න. ඔයාගේ educational qualifications, professional qualifications, ඔයාගේ skills, ඔයා කරපු projects මේ හැම දෙයක්ම එකතු කරලා හොඳ CV එකක් හදලා තියාගන්න. එතකොට මේ CV එක මේගොල්ලන්ට බලලා අනිත් කම්පිටිටර්ස් ලත් එක්ක ඔයා ඊට වඩා උඩින් ඉන්නවා නම් ඔයාව මේගොල්ලෝ හයර් කරන්න අනිවාර්යයෙන්ම පෙළඹෙනවා ඊට පස්සේ ඔයාත් එක්ක Zoom meeting එකක් වගේ අරගෙන ඔයාව මේගොල්ලන්ගේ job එකට ගන්නවා ඒත් එක්කම ඔයාට මේගොල්ලොත් එක්ක negotiate කරගෙන ඔයාගේ salary scale එක ඔයා බලාපොරොත්තු වෙන benefits මේ දේවල් හැම එකක්ම මේගොල්ලොත් එක්ක කතා කරන්න පුළුවන් ඉතින් මේ විදිහට තමයි දැන් මේ remote.ok.com කියන්නේ ඇත්තටම මේ විදිහට remote jobs ඔයාට හඳුන්වා දෙන platform එකක්. ඉතින් මෙන්න මේ කියන platform එක සම්බන්ධයෙන් තමයි මම අද වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මෙතනදී අනිවාර්යයෙන්ම කියන්න ඕන කාරණය තමයි ඔයාගේ qualifications නැතුව මේකට apply කරන්න යන්න එපා. අනිවාර්යයෙන්ම ඔයාව reject වෙනවා. ඉතින් ඒක හින්දා ඔයා හොඳ qualifications තියෙන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මේකෙදි try කරලා බලන්න. ඔයාට මේකෙදි opportunity එකක් set වුණොත් එහෙම ඔයාට රස්සාවකට වෙනම රස්සාවකට යන්නේ නැතුව ඔයාලට ගෙදර ඉඳන්ම මේ හැම දෙයක්ම කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලට ලේසි පහසු වෙලාවන් වලදී ඉතින් මේකෙදි මේගොල්ලන්ගෙන් හොඳ සැලරි එකකුත් හම්බ වෙනවා. ඉතින් ඒකින්ද ඔයා කැමති සැලරි ස්කේල් එකක් තෝරගෙන ඔයාලට වැඩ කරන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක් බවට පත් වෙයි කියලා මම විශ්වාස කරනවා. ඉතින් ඔයාගේ යාළුවන්ට බලන්නත් එක අනිවාර්යයෙන්ම වීඩියෝ එක ෂෙයා කරන්න. ඒත් එක්කම ඔයා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. අපේ social media වල follow up කරන්න අමතක කරන්නත් එපා. ඉතින් ඔයාට වැදගත් වෙන තවත් වීඩියෝ එකකින් ළඟදිම හම්බ වෙනකම් ඔයගොල්ලෝ හැම දිනෙකටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.